සතුට සැනසුම පිරි වාසනාවන්ත දවසක් සෙනෙහබර ඔයාලා හැමෝටම. කෑම කන්න පිරියක් නැති දවස්වලට කෑම රුචිය වඩවන්න හොඳට ගැලපෙන රස කෑමක් හදන්නයි අපි අද සූදානම් වෙන්නේ. ඒ තමයි නාරන් ලුණු දෙහි. ලුණු දෙහි කිව්වම ඉතින් හදන්න ටිකක් කල් ගත වෙන කෑමක් නේ. ඒත් මේ ක්‍රමයට හැදුවොත් කාර්යබහුල ඔයාටත් නාරන් ලුණු දෙහි එකක රස බලන්න පුළුවන්. අපි මුලින්ම මේ වගේ හොඳට සෝදලා තෙත නැතිව ගත්ත නාරං ගෙඩිවල මේ විදිහට කැපුම් දාගමුකෝ. ඔයාගේ වත්තේ නාරං ගහක් තියෙනවා නම් ඔයාම ගිහින් බලන්නකෝ. ඉදිලා තැලිලා නරක් වෙලා බිම වැටිච්ච ගෙඩි කොයිතරම්නම් අහක යනවද? නාරන් වලින් රස ගුණ පිරි බීමක් හදන්නත් අපි එච්චර යොමු වෙනවා අඩුයිනේ නේද? කපාගත්ත නාරන් ටික මැටි භාජනයක මේ විදියට අහුරගමුකෝ. ලුණු නම් ටිකක් යහමින් අවශ්‍යයි. ඒ වගේම කුරුඳු පොතු කෑල්ලක්, තලාගත්ත එනසාල් කරල් කිහිපයක්, කරාපුණටි කරලක් මම මේකට එකතු කරනවා. ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරලා තැම්බෙන්න විනාගිරි ටිකකුත් එකතු කරගමු. නාරං වැහෙන ප්‍රමාණයටම විනාගිරි අවශ්‍ය නැහැ. මොකද මේක තැම්බෙනකොට නාරං වල ඉස්ම ටිකත් එකතු වෙන හින්දා. හැම ඉරිදම ඔයාලත් එක්ක එකතු වෙන්න හිතාගෙන හිටියට පහුගිය දවස්වල මගේ රාජකාරී ජීවිතය ටිකක් කාර්යබහුල නිසා කාලෙකින් තමයි අද අපි මෙහෙම එකතු වුනේ. ඒත් ඉදිරියේදී මම උපරිම උත්සාහ කරනවා හැම ඉරිදම ඔයාලගේ ගෙදරට ඇවිල්ලා අපේ අත්දැකීම් බෙදා හදා ගන්න. ලිපින් බාගත්ත නාරන් ලුණු දෙහි එක අපි හොඳට නිවෙන්න තියාගමු. ඒ අතරෙම බෝතලයක් ජීවාණුහරණය කරගෙන
හොඳට වේලෙන්න තියාගමුකෝ. මේ ලුණු දෙහියකට මට පුංචි පැණි රසකුත් අවශ්‍ය නිසා මම මේ පැණි ටිකක් එකතු කරගත්තා. ඔයාලට අවශ්‍ය නම් සීනි ඕනෑම පැණි වර්ගයක් මේ විදිහට එකතු කරගන්න පුළුවන්. ඔයාලත් හදපු නාරන් ලුණු දෙහියක මේ විදිහට බෝතලේ අසුරගෙන තවත් දවස් 2කින් විතර රස විඳලා බලන්නකෝ කොහොමද රස කියලා. ඇඹුල්, ලුණු, ගම්මිරිස්, පැණි රස එකතු වුණු අපූර්ව රසයක් ගෙනේවි ඔයාලට. එහෙනම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙනම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්නකෝ. ගිහින් එනකන් සතුටින් පරිස්සමින් ඉන්න.